අනේ මාව බේරගන්න මම වැරදි කරේ නෑ. ඉදුණට අමාරුයි වැඩේ නේ. ඔව්. COPOLIA trial. Take me back to a place where I felt at home. Take me back to a day when we weren't alone. Take me back to an age when the world felt small. Way back before we blew it all. Too many things going on, I can't keep track of them all. From people dropping a bomb to people putting up walls. I feel like life is on hold, perception stuck in a vault. I know that time can heal all, but how much time till we fall? It's awfully chilly outside when there's no shelter to hide. When everything is a lie, you'll find that out in some time. But when the things on your mind are all considered a crime, communication aside, we'll all just fight till we die. Is this an argument or just the start of it? Either way, I don't wanna be a part of it. Can I just get some space? I don't have the heart for this. I can't be picking up the pieces, fixing scars from this. Is this an argument or just the start of it? I wanna drive away so I can be so far from it. I wanna find a place where no one breaks. Welcome to paradise චිත්‍රයි. Right. අපි අද කොහෙද යන්නේ? යනවා Seychelles Island එකේ තියෙන ලස්සන view point එකක් බලන්න. ඒක තමයි මේ තියෙන්නේ COPOLIA nature trial. ඒකට ඒ කියන්නේ අපි view point එක බලන්න යන්න ලෑස්තිලා ඉන්නේ. මෙතන පොඩි notice board එකක් තියෙනවා. මෙතන පටන් ගත්තාම මෙතන තමයි COPOLIA ඒ view point එක තියෙන්නේ. අපිට යන්න කිලෝමීටර් 1.4. පැයක ගමනක් යන්න තියෙනවා. එහෙනම් අපි යන්න. අපි දැන් ටිකට් ගන්න තැනට ආවා. මෙතන කියනවා කාඩ් එකකින් විතරයි අපිට පේමන්ට් කරන්න පුළුවන්. I get you money. Can you buy for me? Oh yeah sure. Yeah, sure. මේ ටිකට් ගන්න තැනට එනකොට අනිවාර්යෙන් ඔයාලා එකක් පේමන්ට් එකක් කරන්න පුළුවන් කාඩ් එකක් කරන් එන්න. හේතුව මෙතන කාඩ් ඔන්ලි පේමන්ට් කරන්න පුළුවන්. එහෙනම් අපි ගමන ආරම්භ කරන්න යන්නේ. ඉස්සලා පල්ලම තියන්නේ. ඔව් ඉතින් පල්ලවත් තියෙන්නේ. අපි යන්නේ ලස්සන view point එකක් බලන්න. එහෙනම් යා. අද යන්නේ ඒ වගේ තවත් ලස්සන තැනකට. අපි අද අපේ අයිලන්ඩ් එකෙන් පිටතට ඇවිල්ලා මාහි ටවුන් එක පෙන්වන්න තමයි යන්නේ නේ. පැය භාගයක් විතර එන්න ඇතිනේ අපි. පැය භාගයක්. ඒ ඉස්තර අපි කිව්වේ නෑනේ. ආපු විදිහ කිව්වේ නෑනේ අපි. අපි වීඩියෝ එකක් ගත්තා ඒක දැන් මේක බලද්දී ඔය කට්ටිය ඒක දැකලා. ඒක දැකලා ඉවරයි. දැකලා ඉවරයි මෙතෙන් වාහනේ අපි ආපු වීඩියෝ එකක් දැම්මා. මේ අපි කොහොමද ආවේ ඉතින් වාහනේ ගත්තේ කොහොමද එහෙම විස්තර පොඩ්ඩක් කියන්න බෑ. අපි වාහනයක් ගත්තේ අපි අපේ කලින් කොයි වීඩියෝ එකක් තියෙන්නේ? අපේ තියෙනවා මේ ඊඩන් අයිලන්ඩ් වීඩියෝ. ඊඩන් අයිලන්ඩ් වීඩියෝ එකේ අපි පෙන්නනවා මෙහි තියෙන මාහි සිටි එකේ තියෙන කෝවිල ළඟ ටැක්සි පාක් එකක් තියෙනවා. මේ ටැක්සි පාර්කින් ටැක්සි එකක් අරගෙන මෙතෙන් දෙන්න රුපියල් 200ක් සල්ලි වලින් රුපියල් 200ක් උනේ. ටැක්සි එක කරන් එන්න පුළුවන්. ඔව් මේ view point එකේ නම කිව්වහම මේගොල්ලෝ ගෙනත් දානවා මෙතෙන් ඕනේ. COPOLIA trial එක කිව්වා. COPOLIA trial. අපේ COPOLIA nature trial එකේ දැන් අපි මීටර් 200ක් ආවා. දැන් අපිට තව මීටර් 800ක් යන්න තියෙනවා. අපි ගමන කන්ටිනියු කරමු. මම අද එනින් ගමන් පොඩි ගානකට තට්ටු කරා මට හෙයා බෑන්ඩ් එකක් හම්බුණා. ඔයාලා මගේ හෙයා බෑන්ඩ් එක ගැන මොකද කියන්නේ? කැතයිනේ. මොකද හිතන්නේ කියලා හිතනවා නම් පොඩ්ඩක් ලස්සනයි කියලා කමෙන්ට් එකක් දාන්න මගේ හෙයා බෑන්ඩ් එක ගැන. අපිට යන අතරමඟ මේ පළතුරක් හම්බුණා. අන්නාසිතාම හැදීගෙන එනවා. කොහොමද ලස්සන. කට්ටිය බහැලා එනවා. දාඩිය දාගෙන පිටත් ඔය සිටි තමයි වෙන්නේ නේ. අපිට තාම නෑ. ඉතින් පටන් ගත්ත විතරයි. දැන් නිකන් කඩියෝ වගේ යනවා. පාරත් හොඳට තියෙනවා. දැන් මම කියන්නේ සෑහෙන නැගීමක් මේ පේනවා. මෙන්න මගේ සන්බර්ඩ් ඉස්සරහින් යනවා. මීටි එනවා කිසිම ගානක් නැහැ.
ගල් මුල් වැල් වල එල්ලලා යන්නේ. මේ කොහෙන්ද යන්නේ? මේ බලන්නකො මෙච්චර හොඳ පාරක් තියාගෙන මේ බලන්න. මේ පාරක් තියන මේ මොනවාද? කූඩුවක්. ඒ කියන්නේ ඉස්සර මිනිස්සු හිර කරලා තිබ්බේ මෙන්න මේ වගේ කූඩුවක. මෙන්න මෙහෙ හිර කරලා තියෙනවා. අනේ මාව බේරගන්න මම වැරදි කරේ නෑ. ඒ තමයි හිර කරලා තියෙන්නේ. මේ මරු හලෝ මේක. ගහකින් වැටිච්ච මේ මුල් මේ නැචරල් මුල් වලින් සෙට් වෙලා තියෙනවා. ඔබට මොකද්ද කියන්න තියෙන්නේ මේ ට්‍රයල් එක ගැන? අපිට තව මීටර් 400 300ක් විතර තියෙනවා. එතකොට මර මහන්සි දාඩියේ. අනේ ඒත් අපි view point එක මතක් කරගෙන යනවා. එන්න ඉන්න. ඔව්. තව මීටර් 200යි. අපි එන මේ හරින් පොඩි රෙස්ට් එකක් ගන්නවා. ඉදොනට අමාරුයි වැඩේ නේ. ඔව්. දැන් 12යි කාලයි වෙලාව. එන චූටි view point එක. හැදින් පේනවා. අපි යන් තව ටිකක් ඉස්සරහට ගිහලා අපි ලස්සන දර්ශනේ පෙන්වන්න ඕගොල්ලන්ට. මෙතන නිකන් අපිට හම්බෙච්ච තැනක් අපි එතන පොඩ්ඩක් බැලුවා. ඒ ටවරිසරේනේ. වාව්. අර අතෙන් යන්න බැරි ඉදන්නේ නේ. නිකන්දට යන්න පුළුවන්. අයියා. වව්. මට මේක නගිද්දි මතකද අපේ කන්දේ වීඩියෝ COPOLIA trial. මීටර් 100යි. Ko මෙන්න මෙතෙන් තමයි අද අපි ආවේ. එන්න මේ view point එකට එක දෝතකට ගන්න පුළුවන් මුළු Seychelles මේ එතන ඉඳන්. මයි තියෙන්නේ. හරියට විස්තර කරොත් ඔහොම දිගටම ආවොත් එම ඔය තියෙන්නේ තනිකර වික්ටෝරියා සිටි එක. ඊට පස්සේ මෙතන චූටියට පේන්නේ නම් පේන්නේ හරියට සෙමෙට්‍රිය. ඊට පිටිපස්සෙන් තියෙන්නේ වරාය. එහෙම දිගටම ආවම මෙතන තියෙනවා ග්‍රවුන්ඩ් ටෙනිස් කෝට් එකක් තියෙනවා. ඊට පස්සේ ෆුට්බෝල් ග්‍රවුන්ඩ් එක තියෙනවා. ඊට පස්සේ අර අපි කලින් වීඩියෝ එක ඔයගොල්ලන්ට පෙන්වන්නේ නේද ඊඩන් අයිලන්ඩ් කියලා. ඊඩන් අයිලන්ඩ් එක අර තියෙන්නේ. අර ලස්සනම තියෙන්නේ. ලස්සනම අයිලන්ඩ් එක ඔය තියෙන පුතිම අයිලන්ඩ් එක. ඒක තමයි ඊඩන් අයිලන්ඩ් එක. ඊට පස්සේ කිව්වොත් මන්න අතන තියෙන අයිලන්ඩ් එක අර ඇතින් පේන්නේ. ඒක සයිනටි අයිලන්ඩ් එක. මේ මෙතන මේ දිගට තියෙන එක ඒක සෙරිෆ් අයිලන්ඩ් එක. ඊට පිටිපස්සෙන් තියෙනවා ලොන් අයිලන්ඩ් එක. පිටිපස්සෙන් තියෙන ලොන් අයිලන්ඩ් එක. ඊට පස්සේ තියෙනවා නේද අර චූටි අයිලන්ඩ් එක. ඒක රවුන්ඩ් අයිලන්ඩ් කියලා කියන්නේ. එතකොට අපි මෙහෙට ආවොත් එහෙම දිගටම ආවොත් එහෙම ඔම තියෙනවා. අර තියෙන්නේ ජාත්‍යන්තර එයාපෝට් එක.
ඉන්ටර්නැෂනල් එයාපෝට් එක ඒ මූද අයිනම තියෙන මාරම ලස්සනයි ඒ හරිය. ඊට පස්සේ මෙතෙන් ආවොත් එimhe ඔයගොල්ලන්ට පේනවද දන්නේ අර ඈතින් අන්න අර හරියේ පැලස් එකක් තියෙනවා. ඒ අරාබික් කෙනෙක්ගේ පැලස් එකයි තමයි තියෙන්නේ මෙහි තියෙන ලොකුම පැලස් එක. ඔය විදිහට තමයි තත්ත්වය ඉතින් මෙතන. අපි ආවා මේ view point එක බලන්න. දැන් අපි ටිකක් මෙතන සුන්දරත්වය විඳිනවා. පොඩ්ඩක් විඳලා යනවා. මේක මාරම ලස්සනයි. කියලා නිම කරන්න බෑ මේක ලස්සන. අර තියෙන ප්‍රාලේ මේ ප්‍රාලේ අර ඈතින් පේන්නේ මිස්ට් එක හොඳ පේන්නේ යන්නේ එනා අපි එනම් මේ වින්දා අපි එන අදට මෙතනින් වීඩියෝ එක නවත්තමු. අපිට දාලා යන්න දුකයි. ඒත් යන්න වෙනවා අපිට වෙලාව හරස් වෙනවා. දැන් වෙලාව 1:00යි. අපිට ආයේ මේ අපේ බෝට්ටුව ගන්න තියෙන 4ට අපිට එකයි වෙලාව මෙතනින් බහලා ආයේ තව ටැක්සියෙන් ගිහලා ආයේ එතනින් මාහිර ගිහලා මාහෙන් තව යන්න තියෙනවා. මෙතන ලස්සන ෆොටෝස් ටිකක් ගත්තා. ඒක අපි ටික අතරමඟ ඔය ආයෙ එඩිට් කරලා දාන්න. ඒ ටික අතරමනේ අපි Instagram හරි Facebook හරි දාමු. අපේ Instagram එක follow කරන්න Paradise with Wife. Paradise with Wife Instagram එක follow කරන්න. අපි ඒකේ දාන්නම් ෆොටෝස් ටික. මෙතන ගත්ත ෆොටෝ ටික. එහෙනම් අදට අපි මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. ආවිත් එක්කම දිගට රැඳින්න මේ වගේ සුන්දර ලස්සන දැන් අපි ඔයගොල්ලන්ට ගෙනල්ලා එන්න. නැවත අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන තුරු ඔබට සුබ දවසක්. මේ අරගෙන